මේ දුප්පත්කම නිසා ඔබට විඳින්නට සිදුව ඇති දුක මට තවදුරටත් බලා ඉන්න බැහැ. මට සැප සම්පත් එපා පුතේ. මට ඕනේ නුඹ මගේ ළඟ ඉන්න එක විතරයි. මං ස්වර්ණ භූමියට ගොස් වෙළඳාම් කර මුදල් සොයාගෙන එන්නම්. මගේ අම්මව මම රැජිනක් වගේ බලා ගන්නවා. හැබැයි මට අම්මව දාලා යන්න බැහැ. අම්මත් මාත් එක්ක යමු. පුතේ මේ මහ මූද විශ්වාස නෑ. අපට තියෙන දේ ඇති නේද පුතේ? බය වෙන්න එපා අම්මේ. මට ඕනේ මගේ අම්මව රැජිනක් වගේ තියන්න. මාව විශ්වාස කරන්න. කල්ප ගණනකට පෙර එක්තරා දුප්පත් තරුණයෙක් තම මවට සැපවත් ජීවිතයක් ලබා දීමේ අරමුණින් ඇයද කැටුව මහා සාගරය තරණයට පිටත් විය. නමුත් අතරමඟදී දරුණු කුණාටුවකට හසුව ඔවුන්ගේ නෞකාව මුහුදුබත් විය. නැව කැඩෙනවා. පනින්න. මූදට පනින්න. අම්මේ බය වෙන්න එපා මගේ පිටට නගින්න. අනේ පුතේ මම නාකි මනුස්සයක්. නුඹ පැනලා බේරෙන්න. නෑ. අම්මා නැතුව මගේ ජීවිතෙන් වැඩක් නෑ. නැව කැඩෙනවා. පනින්න. මූදට පනින්න. පුතේ මට තිබහයි. මට මැරෙන්න ඉඩ දෙන්න රත්තරන්. එවිට නුඹට තව දුර යන්න පුළුවන්. අම්මේ තව ටිකයි. මම අම්මව මැරෙන්න දෙන්නේ නෑ. මේ මහ මුහුදට වඩා මගේ වීරිය ලොකුයි. මේ මහා සාගරය හරිම බියකරුයි. ඒත් ඉපදීමත් මරණයත් පිරුණු මේ සසර සාගරය ඒටත් වඩා බියකරුයි නේද? මගේ අම්මව කර තියාගෙන මම මේ සාගරයෙන් එතෙර කරනවා වගේම. ලම් දිනක මම බුදු වී දුකින් පෙළෙන මේ සියලු සත්වයන්ව සසර සාගරයෙන් එතෙර කරවනවා. මේ වීරියෙන් මම යම් දිනක බුදු වී මේ මුළු ලෝකයම එතෙර කරවනවා. මවක් වෙනුවෙන් උපන් මේ මහා වීරිය ලෝකයක් ගලවා ගැනීමට මා බුද්ධත්වයට පත් වෙනවා. මේ මගේ අධිෂ්ඨානයයි. මගේ පුතාට කවදාවත් වරදින්න එපා. මුළු ලෝකයම නුඹට ආශිර්වාද කරයි. ඔව් අම්මේ. මේ පටන් ගැනීම විතරයි.